උපන් දා සිට කරපු පව් නැත වරක් වැන්දොත් කැලණියේ යන ජනප්‍රිය කියමන ශ්‍රී ලාංකිකයින් අතර අදටත් ප්‍රචලිතයි. එතරම්ම ශ්‍රද්ධාවෙන් හා ගෞරවයෙන් වන්දනාමාන කරන මෙම පූජනීය භූමිය වන කැලණි රජ මහා විහාරය වෙත අද අපි ඔබව රැගෙන යනවා. කැලණිය රජ මහා විහාරය ශ්‍රී ලංකාවේ ඉතාම වැදගත් බෞද්ධ සිද්ධස්ථාන අතරින් එකක්. බුදුරජාණන් වහන්සේ ලංකාවට වැඩම කළ තුන්වන අවස්ථාවේදී කැලණි පුදුබිමටද වැඩම කර තිබෙනවා. මෙම විහාරස්ථානය කලාත්මක බිතු සිතුවම්, පුරාණ මූර්ති සහ විශිෂ්ට ගෘහ නිර්මාණ ශිල්පය සඳහා ප්‍රසිද්ධියක් ඔසලනවා. කැලණි ගඟ අසබඩ පිහිටි මෙම පූජනීය ස්ථානය ආගමික, ඓතිහාසික මෙන්ම සංස්කෘතික වටිනාකම් රැසක් එක්තැන් වූ ශ්‍රී ලංකාවේ අභිමානවත් උරුමයක් ලෙස හැඳින්විය හැකියි. ඉතිහාසය කියන්නේ අතීතයේ කතාවක් විතරක් නෙවෙයි, අදටත් ජීවත් වන උරුමයක්. ඒ උරුමයේ එක් පිටුවක් වූ කැලණියෙන් අද අපි සමුගන්නවා. නැවතත් තවත් සුන්දර ස්ථානයකින් හමු වෙමු.